අද අපි කෙලින්ම ෆුඩ් ඔපරේෂන් එකකට යන්න හදන්නේ. Hi foodies. ඔන්න අද මං ආවේ මං ආසම කරන කෑම ජාති තියෙන තැනකට. ඒ තමයි සීෆුඩ්. ඉතින් ඕගලන් දන්නවනේ මං සීෆුඩ් කන්න ගොඩාක් ආසයි කියලා. ඉතින් මේ සීෆුඩ් වලටම ස්පෙෂල් වෙච්ච ප්ලේස් එක. මේ ප්ලේස් එකේ නම තමයි Dampa Feast. දැන් මේක කොහෙද තියෙන්නේ කියලා ඔයගලන් හිතනවා ඇතිනේ. මේ ප්ලේස් එක තියෙන්නේ වන් ගෝල් ෆේස් මෝල් එකේ. ඒකේ ලෙවල් 6 එකේ. කියන්නේ උඩම තට්ටුවේ. රූෆ් ටොප් ඒරියා එකේ. ඉතින් එතන පොඩි එලි මහනක් එක්ක තමයි තියෙන්නේ. ඔයගලන් දන්නවනේ රූෆ් ටොප් එක කොයි වගේද තියෙන්නේ කියලා වන් ගෝල් ෆේස් මෝල් එකේ. ඉතින් එතනම අයිනක තමයි මේ රෙස්ටෝරන්ට් එක තියෙන්නේ. ඉතින් අපි අද ආවේ මේකේ තියෙන කෑම ජාති කාලා බීලා බලන්න. හැබැයි මේගොල්ලන්ගේ තියෙනවා පොඩි ස්පෙෂල් එකක්. ඒ තමයි මේගොල්ලන් සර්ව් කරන විදිහ පොඩි විශේෂත්වයක් තියෙනවා සමහර කෑමවල. ඉතින් මං අද විශේෂයෙන්ම ටාගට් කරන් ආවේ අනිවාර්යෙන්ම මේ ස්පෙෂල් දේ කාලා බලනවා කියලා. ඉතින් හැබැයි ඒක අර මං කොච්චර සීෆුඩ් වලට කැමති වුණත් ඒක අර තනියෙන් එක්කෙනෙකුට කන්න පුළුවන් දෙයක් නෙවෙයි. කියන්නේ ඒක දෙතුන් දෙනෙක්ට ෂෙයා කරන් කන්න පුළුවන් පෝෂන් එකක් තමයි ඒ මං මේ ටාගට් කරන් ආවිල්ලා තියෙන පෝෂන් එකේ තියෙන්නේ. ඒ හින්දා ඉතින් මං මගේ සහයට තව දෙන්නෙක්ව එක් කරගෙන ආවා. ඉතින් අම්මයි නංගි එක තමයි මං අද ඒ රසම රස සී ෆුඩ් එක්ස්පීරියන්ස් එක ගන්න හදන්නේ. මෙන්න මේ විදිහට තමයි ඉතින් මේවලංගේ ඉන්ටීරිය එක තියෙන්නේ. හරිම ලස්සනයි, ලස්සන ඉමේජස් තියෙනවා. හරිම මේ නිකන් කියන්නේ අර ෆොටෝස් ගන්න විදිහටම හදලා තියෙනවා. නිකන් අර ඉන්ස්ටා ෆ්‍රෙන්ඩ්ලි කියන්නේ. දැන් ආවොත් කට්ටියට කන්න කලින් ඕඩ කරන්න කලින් නිකන් ෆොටෝස් අරන් අරන් ඉන්න පුළුවන් විදිහ ඇට්මොස්ෆියර් එකක් මෙතන තියෙන්නේ. ඒ වගේම තමයි මෙනු එක. හරිම කලර්ෆුල් මෙනු එකක් තියෙනවා. අර මං ඕඩර් කරන්න ආසාවෙන් ඉන්න එක උඩින්ම තියෙනවා. අර කට්ටියට ෂෙයා කරන් කන්න තියෙන එක. හැබැයි ෂෙයා කරන් කන්න පුළුවන් ඒවා ගොඩක් තියෙනවා මෙතන. පේජස් දෙකේම එක එක විදිහට සීෆුඩ් ඕඩර් කරන්න පුළුවන්. ඔන්න දැන් අපේ කෑම එක සර්ව් කරන්න හදන්නේ. මම අර ඔයගලන්ට කිව්වේ මේගොල්ලන් හරි ලස්සනට ස්පෙෂල් විදිහකට කෑම සර්ව් කරනවා කියලා. මෙන්න මේ තියෙන්නේ ඒ විදිහ. ඉස්සලම තියෙන්නේ කොළයක්. ඊළඟට අවශ්‍ය කට්ලරීස් ටිකත් ආවා. ග්ලව්ස් උත් ආවා. ඔන්න අපේ කෑම ටික දැන් සර්ව් කරන්න යන්නේ. කෙලින්ම කොළය දාලා මේස උඩට තමයි සර්ව් වෙන්නේ. මේක අයිතද? හරි ඔක. කෙලිම මේසෙට හලලා පෙරලගෙන කන්න තියෙන මේසි පෙරලගෙන. උණු උණුවෙම සර්ව් කරලා තියෙනවා. දුන් දාගෙන දැන් මුලින්ම අපිට මාර සුවඳක් එනවා. ඒ සුවඳ ඔයගලන්ට එවන්න විදිහක් නැහැ. මාර කියන්නේ සුවඳයි, උණුවෙන් තියෙනවා, සී ෆුඩ් ගොඩාරියක් තියෙනවා. අනිත් එක අර මං කිව්ව දරන්නේ හැඩ දාලා වැඩ දාලා තමයි මෙතනට සර්ව් කරේ. දැන් මම විස්තරයක් ඇවිල්ලා වැඩ දාලා. ඔය මෙතනත් වැඩ දාලා ඇවිල්ලා තින්නේ. මේ මන් දැන් කියන හරියටම අපි ඕඩර් කරපු එක කියන්නේ මේකේ රස සිලෙක්ට් කරන්න පුළුවන් ඔය වගේ ඔප්ෂන්ස් තියෙනවා. දැන් මම හරියටම කියන්නම් මොනවද අපි ඕඩර් කරේ කියන එක. ඕන දැන් තිබ්බට වඩා තව කෑම එකතු වෙලා තියෙන්නේ. අපි ඇඩිෂනල් ඇඩ්වාන්ස් විදිහට එකතු කරපුවත් දැන් සර්ව් වෙලා තියෙන ටේබල් එකට. දැන් මම හරියටම කියන්නම් මොකද්ද මේ අපි ගත්ත කෑම එක කියලා. අපි මුලින්ම මේ අරගත්තේ අපි අර ටාගට් කරම මං ආවා කිව්වේ ඒ තමයි Dampa Feast එක. ඉතින් ඒකට සාමාන්‍ය මෙන්න මේ සී ෆුඩ් මේ කකුළු, දැල්ලෝ, බෙල්ලෝ, ඉස්සෝ, ඊට පස්සේ කෝන් ඔය ඔක්කොම දාපු පෝෂන් එක එනවා. ඉතින් ඒකත් අපිට සෝස් වර්ග මේගොල්ලන්ගේ හතරක් තියෙනවා. ඒකෙන් අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් අපි අද අරන් තියෙන්නේ මෙක්සිකෝ එක. ඉතින් ඒ ෆ්ලේවර් එකට තමයි මේ සී ෆුඩ් එක හැදිලා තියෙන්නේ. ඊට පස්සේ ඒකට අමතරව අපිට මේගොල්ලන්ගෙන් හම්බ වෙනවා ෆ්‍රී මෙන්න මේ මොහිතෝ එක. මේක ඇත්තටම කියන්නේ මේකට 1 ලීටර් ෆිෂ් බෝල් මොක්ටේල් කියලා. ඒක මේ හතර දෙනෙක්ටම ෂෙයා කරගන්න පුළුවන් තුන් හතර දෙනෙක්ටම. ඉතින් මේකෙත් මේගොල්ලන්ගේ එක එක ෆ්ලේවර්ස් තියෙනවා මේ මොක්ටේල්ස් වල. අපි අද අරන් තියෙන්නේ යුවා ග්‍රීන් මයින්ඩ් කියන එක. ඒ කියන්නේ මේක ඇපල් ෆ්ලේවර් එක තමයි කොහොම මේකේ තියෙන්නේ.
ඊට පස්සේ අපිට මේගොල්ලන්ගෙන් ගන්න පුළුවන් රයිස් හරි ඊට අමතරව රෝස් පාන් හරි. ඉතින් අපි මේකෙන් ඕඩර් කරේ මේගොල්ලන්ගේ මේ ගාලික් රයිස් එක. ඉතින් ඒක පැකේජ් එකට මෙනවා. ඊට පස්සේ තව ඒකටම හම්බ වෙනවා මෙන්න මේ පොල් සම්බෝල පෝෂන් එකක්. ඒ කියන්නේ මේ දම්පා ෆීස්ට් කියන එකට මේ සී ෆුඩ් තියෙන මේකයි, ඊළඟට රයිස් හරි රෝස් පාන් හරි, ඊට අමතරව මෙන්න මේ 1 liter මොක්ටේල් එක සහ පොල් සම්බෝල කියන ටික තියෙනවා. ඊට අමතරව ඕගලන්ට තව මොන හරි එක්ස්ට්‍රා ඇඩ් කරගන්න ඕන නම් මේගොල්ලන්ගේ මේ ලොකු මෙනු එකේ තියෙනවා කැමති දේවල් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි මේකට මේ සී ෆුඩ් කද්දි රෝස් පාන් තිබ්බොත් ඒත් හොඳයිනේ. ඉතින් ඒ හින්දා අපි මේ බටර් රෝස් පාන් වලින් ගත්ත පෝෂන් එකක් මේ තියෙන්නේ. ඒකෙත් තියෙනවා නෝමල් රෝස් පාන්, නැත්නම් ගාලික් රෝස් පාන්. ඔයගලන්ට සිලෙක්ෂන්ස් තියෙනවා කැමති විදිහට ඔයගලන්ට ඕඩර් කරන්න පුළුවන්. ඊළඟට තව මෙගලන්ගේ ස්ටාර්ටර්ස් එහෙම එක එක જાතිය තියෙනවා. ඉතින් අපි ගත්තා මෙගලන්ගේ සී ෆුඩ් වලින්ම හොට් බටර් කටල් ෆිෂ් එකක්. ඒක පොඩක් ස්පයිසි විදිහට තමයි එන්නේ. ඔන්න ඔය විදිහට ඩිෂ් එක. ඒකත් ඉතින් උණු උණේම අපිට සර්ව් වෙලා තියෙන්නේ. දැන් ඉතින් තියෙන්නේ කන්න. හැබැයි ඊට කලින් තව දෙයක් තියෙනවා. ඒ මොකද්ද? මෙන්න මේක. ග්ලව්ස්. මේ ડિස්පෝසබල් ග්ලව්ස් තියෙනවා. ඉතින් ඒවා දාගෙන තමයි කන්න තියෙන්නේ. කියන්නේ එහෙම නැතුව අතින් කන්නත් පුළුවන්. හැබැයි හරි ලේසියිනේ දැන් මේ රෙස්ටුරන්ට් එකට ඇවිල්ලා කියන හින්දා මේකේ මේ ග්ලව් එක දාගෙන කද්දි හරි ලේසි. ඊට පස්සේ ග්ලව් එක අයින් කරාම එච්චරයි වැඩේ ලේසි. ඒ හින්දා ඉතින් ඔන්න දෙන්නටම මම ග්ලව්ස් දෙන්න. ඇත්තම හරි ලේසියිනේ. ඇත්තම මේක ලේසි. අපි ගෙදරත් දෙන්නේ ග්ලව්ස් එක. මේ ෆුඩ් ඔපරේෂන් එකට යන්න හදන. දැන් ඉතින් අපි ඔපරේෂන් එක ස්ටාර්ට් කරන්න හදන්නේ. මේක තනිකර මිෂන් එකක් තියෙන්නේ. මිෂන් ඉම්පොසිබල් කරන්න එපා ඈ. හරිද? මේ ලක්ෂණ දාගන්න ක්‍රිකට් මැච් එක වගේ. ඒ පොඩ ඉඩ දෙන්න නම් මේක පොඩ කරහරි කියන්නේ. ඔය බලන්න පට්ටන්න එපා. ඔප්. යෝදි තියෙනවා. අන්න මාසෙට දැන් බදන විස්තර. මේ අපිට කෙලින්ම ආයුධත් දීලා තියෙන්නේ මේ කකුළු එහෙම පඩාගෙන කපාගෙන කන්න. හැබැයි ඉතින් කෙලින්ම අත් දෙකම යූස් කරනවා කියලා හිතුවා. හරි එහෙනම් පටන් ගමු. කොල්සමුරට ගලන්නේ. ඔයාට මටත් දාන්න ටික. දැන් මේ වෙටි. අයි මටද? ඔව්. හරි කම් කම්. කෙලින්ම නිකන් පෙරලම් කෑමක් තියෙන්නේ. ඉන්නේ ඉකියේ. කොහමද සුවඳ? සුවඳ දැනි දැනිනේ තිබ්බේ. ඒක කනගම් ඉවසILLන්නේ. කෝණුත් තියෙනවා මේකේ. මේ ඉස්සෝ. කොහමද රයිස් එක ඉස්සරි? ආ. නේ. එනම් මේ දැල්ලු. මරුවා හොඳට මස් තියනවා. මේ නිතරම කිව්වේ කවුරුද කරන්නේ නේ? මේ හරි රෝස් පාන් කියලා දාගමු. මෙහෙම එක්ස්පීරියන්ස් එකක් ගන්නවා කියන්නේ මාර හතල් එකක් හිතන්න. මේ දැල්ලෝ ෆැමිලි එකත් එක්ක නැත්නම් යාළුව කට්ටියක් එක්ක ඇවිල්ලා කයියක් ගහගෙන මෙහෙම මේස පෙරලගෙන කනවා කියන එක. ඉස්සර ඉස්කෝලේ යන කාලේ අර එක බත් එකක් දිගර ගත්තාම ළමයිත් එක්ක යාළුවොත් එක්ක ඔක්කොමල්ල මේ පොරගාගෙන කනවනේ. ඔය මේකේ තියෙන්නේ මේකේ පෝෂන් එක හොඳ ලොකුවට තියෙන ඉන්න 3-4 දිනක් කෑම හොඳට තියෙනවා. ඊළඟට තියෙනවා මේ හොට් බටර් කටල් ෆිෂ් එක. එක රොටියක් දාගමු.
මේගොල්ලන්ගේ මේක මේ බඩ කඩල්ෆිෂ් වගේම ක්‍රන්චි කඩල්ෆිෂ් කියලා එකකුත් තියෙනවා. ඒක පොඩ්ඩක් ස්පයිසි අඩුයි කිව්වා මේකට වඩා. හැබැයි අපි ඉතින් ස්පයිසි එකම ගත්තා. ඒකයි. මේක බලාගෙන ඉද්දි ඔයගලන්ට හිතන ඇතිනේ මේ අපි තුන්දෙනාගේ ෆුඩ් චැලෙන්ජ් එකක් කියලා. සී ෆුඩ් චැලෙන්ජ් එකකට ගිහිල්ලා වගේ අපි තුන්දෙනා කාගෙන කාගෙන යන්නේ. ඉවර වෙයි කියලා බයි. කාලා මහන්සි දැන් තරඟට කාලා. දැන් පොඩි පොඩි විරාමයක් ගන්න හදන්නේ. ගලෝ ගලෝ ඉන්න බෑනේ කියලා හිතනවා කියලා ඒ හින්දා මම පොඩි සපෝට් එකක් දෙනවා. මට සපෝට් කරන්න කවුරුත් හිටියේ නැහැ. මේක හරනම් මට ජයග්‍රහණය දෙන්න ඕනේ. මොකද මම මං තරම් සපෝටිව් ක්‍රීඩිකාවක් මං හිතන්නේ ඔයගොල්ලන් දැකලා නැතුව ඇති. හරි. එහෙනම් තරඟය ආයෙ පටන් ගමු. මෙච්චර වෙලාවක් මේ වීඩියෝ එකේ ඔයාලා මාව දැක්කේ නැහැ. අඩුම ගානේ මගේ කටහඬවත් ඇහුන්නේ නැහැනේ. දැන් මේ වෙනකොට ඔයාලා ගොඩ දෙනෙක් කල්පනා කරලා තියෙන්නේ නැති අද බුචීට මොකද වුනේ? අද බුචීට මොනා වෙයිද? බඩගින්නේද? ඔව් බුචී අද බඩගින්නේද? කුචීගේ ආසාවට සීෆුඩ් තියෙන තැනකට ඇවිල්ලා බුචීට බඩගින්නේ වීඩියෝ කර කර විතරක් ඉන්න වෙයිද? එහෙම වෙන්නේ නැහැ. මොකද කොහෙන් ගියත් මම පොඩ්ඩක් හරි වාසනාවන්තයි. එහෙම වාසනාවක් තියෙනවා මෙතනත්. සීෆුඩ් තමයි. ඉතින් සීෆුඩ් කිව්වහම ඉස්සෝ දැල්ලෝ කකුලෝ වගේවට අමතරව මාළුත් තියෙනවනේ. ඉතින් මෙතනත් ෆිෂ් අයිටම් තියෙනවා. ඔන්න ඉතින් මේගොල්ලොන්ගේ මෙනු එකෙන් මම අරගත්තා ෆිෂ් අයිටම් වලින් එකක්. මේ තියෙන්නේ පෝෂන් එක. තාපොඩෙන් ගැටෙනවා. ආ සතුරු වැඩිකමට තාපොඩෙන් පෙරලා ගන්නවා මම. මං ගත්ත පෝෂන් එකේ නම තමයි grilled sherry fish කියන පෝෂන් එක. මේක lemon butter sauce එකත් එක්ක තමයි සර්ව් කරන්නේ. ඉතින් මේකට පොල් සම්බෝල එකක් හම්බෙනවා. ඊට අමතරව garlic bread හරි එහෙම නැත්නම් normal rose pan හරි එහෙම නැත්නම් butter rose pan හරි ගන්න පුළුවන්. මම ගත්තේ garlic rose pan එක. ඉතින් ඔන්න මේ විදිහට මගේ පෝෂන් එක දිලිසි දිලිසි ඉන්නවා මගේ ඉස්සරහා. දැන් මේගොල්ලෝ තුන්දෙනා එකතු වෙලා ඒගොල්ලන්ගේ ඔපරේෂන් එක ඉවර කරා. දැන් ඒ ඔපරේෂන් එකෙන් පස්සේ මම තනියෙන් මගේ ඔපරේෂන් එක පටන් ගන්න යන්නේ. මේ තියෙන්නේ මගේ ඔපරේෂන් එකට මම භාවිතා කරන ආයුධ. මට ග්ලව්ස් ඕනේ නැහැ. මට කෙලිම මේ ආයුධ දීලා තියෙන ඔපරේෂන් එකට. දැන් පටන් ගමු මගේ ඔපරේෂන් එක. මුලින්ම මේකෙන් කඩකඩ මේකට දාන් නියුනේ. අඩුක් කරගන්න. අඩුක් කරගෙන තියන් නියු. ඊට පස්සේ කාගෙන කාලේ යන්න තියෙන්නේ. ඊට පේනවද ඒක ඇතුළේ? ඕ. මොහාර ගදිනේ. එක්ක කුචි මාත් ග්ලව්ස් එකක් දාගෙන. ඔව් එහෙම කරන්න ගියත් හරි. එක්ක ග්ලව්ස් ඕනේ නැහැ කුචි. මොකටද ග්ලව්ස්? ඕ නිකන් අතින් කැවත් කමන්නේ.
පොඩ්ඩක් තියලා මේ එකක් අරගෙන මේ ආකාරයට අරගෙන කොල් සම්බෝල ටිකුත් දාගමු. දැන් කන්නයි තියෙන්නේ. විනාඩි 20ක් 30ක් විතර ඔයාලා තුන්දෙනා සී ෆුඩ් රස කර කර කන විදිය බලන් ඉඳලා අන්තිමේ ඕවානිකන් තලියෙන් තනියෙන් චැලෙන්ජ් එකක් කරනවා පෙන් පෙන්නේ කට්ටියට. මට චැලෙන්ජ් එකක් නෑ ඇත්තටම. ඒත් එක්කම මේ මට මෙහෙම එකක් තියෙනවා. චොක්ලට් මිල්ක් ෂේක් මේ තුන් දෙනාත් එක්ක අර ලීටරයක් තනියෙන් බිව්වා. තනියෙන්ද පුචි? කොළපාට තුන් දෙනාත් එක්ක. තුන් දෙනාත් එක්ක තනියෙන් බිව්වා. හරිද අර ලීටරයක්. මෙච්චක් විතර ලොකු බාල්දියක්. ඒක නිසා මම තනියෙන් බොන්න ගෙන්න ගත්තා. චොක්ලට් මිල්ක් ෂේක්. මෙතන මොහිත වලට අමතරව මිල්ක් ෂේක්ස් උත් තියෙනවා. පුචි මේකෙන් නැද්ද දන්නේ ලීටරයක් විතර ගන්නනේ. අර ලොකු සයිස් එකක්. එම් බොන්න පුළුවන් ඇත්තටම. මුචි තව දෙයක් තියෙනවනේ. ඔයාගේ අර මෙන් හරි ගියාම වඩත් මොනා හරි තියෙනවා වගේ. මඩත් ඉතින් ඕකෙන් කන්න පුළුවන් වාසනාව තියෙනවා. මේකෙන් බොන්න පුළුවන් වාසනාව තියෙනවා. ඒ වාසනාව ඉතින් මෙහෙමයි. අර අතට ගත්ත දේ කට දා ගන්න හම්බ වෙන දේකක් තියෙන්නේ. ඔයාට වෙන්නේත් අන්න ඒක. දවඩ පිනිපිනි මෙතන තියෙනවා. හැබැයි කට දා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඔයත් කන්නේ ඉතින් කමන්නේ. මං එහෙම කරන්නේ නැහැ දන්නවනේ. දැක්ක ටොක් වල ෂේප් වුණා. නැත්තම් ඒ අනමන කමෙන්ට්ස් එන්නේ නැති වෙන්න. නෑ නේද දන්නවනේ ඉතින් මම එහෙම නැහැ කියලා. කන්න මේ මාළුවෙන් කෑල්ලක් කන්න. මේ පාන් කෑල්ලක් කන්න. මම මිල්ක් ෂේක් එක බොන්න. මිල්ක් ෂේක් එකක් බොන්න. ටිකක් අන්තිමේ මාවත් කන්න. මං කිව්වට තුන් දෙනාත් එක්ක තනියෙන් අර ලීටරේ බිව්වා කියලා. ඒක බොරුවක් ඇත්තටම. මාත් බිව්වා ඒකෙන්. මාත් එකෙන් බිව්වා ඒකත් ඇත්තටම රහයි. මට අමතකුණානේ දෙහි ටිකක් මිරික් ගන්න මේකට. සාමාන්‍ය මේ වගේ grill මාළුවන්ට දෙහි ටිකක් මිරික් ගත්තාම රස වැඩි නේ. රස වැඩි. හොඳට දෙහි ඇඹුල් ලැබුව තමයි දැන් මං කන්නේ. right. දැන් කුචි හැඳි ගෑරොප්පු යුගයේ අවසන්. මේ දැන් අතින් කඩාගත්ත කෑවා මේක. හැඳි ගෑරොප්පු වලින් සෙල්ලම් කර ඉන්නේ නැහැ දැන් තවදුරටත්. සුප්‍රියක් සුප්‍රියක් තමයි ඈ. පේනවනේ කාලා කාලා නැගිට ගන්නත් බරුව වැටලා ඉන්න විදිය. දැන් පැයක විතර ඉඳන් කියනවා යන් නැගිටින්න. කාලි ඉවරයි දැන් ගෙදර යන් කියලා. නැගිට ගන්න බෑලු. බඩු උස්සගෙන තාම. කොහොම හරි සුපිරි කෑමක් කෑවා. සහ මේකේ ඕෂන් සයිස් සාමාන්‍ය ලොකුයි. ඒක නිසා දැන් මෙනු එකේ බැලුවට පස්සේ ඔයාලා මෙතන ඉන්නගෙන් අහන්න මේක සාමාන්‍යයෙන් එක කෙනෙක්ට හදපු පෝෂන් එකක්ද මේක දෙන්නෙක්ට හදපු පෝෂන් එකක්ද කියලා පොඩ්ඩක් විස්තර කතා කරගන්න. මොකද අවංකවම කිව්වොත් මම අරගත්තු මාළු පෝෂන් එකත් බය නැතුව දෙන්නෙක් විතර කන්න පුළුවන්. දෙන්නට තුන් දෙනෙක්වත් කන්න පුළුවන් මම තනියෙන් කෑවට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද දවසේ සී ෆුඩ් එක්ස්පීරියන්ස් එක. ඉතින් මෙයාට මං හිතන්නේ ස්පෙෂල් දවසක් ඇති වෙන්න සී ෆුඩ් කෑවා. ඉතින් ඔයාලට හිතුණු දේවල් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ලියාගෙන යන්න. ඒත් එක්කම මේ වගේ රසපිරුණු වීඩියෝස් තව දිගටම බලන්න කැමති නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එහෙනම් ඉතින් අදට ගිහිල්ලා එන්නම්. එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ආතල් එකේ යමු.